නෑ දැන් ඩොබයි එකට වෙනව පුරුදු වෙනවා. ඔව්. ඒ පාර මෙයා රට බෝනික් වගේ. අන්න ඒ දැන් තමයි සතුටින් ඉන්නේ. ඔව්. එහෙනම් ගුරුතුමා ඔක්කොම හිනා වෙලා ඉන්නේ. පිටයි. ඔව්. මේ දෙන්න දැන් අවුරුදු කුමාරයාට එන්නට තියෙනවා. ඔව් මේ දවස්වල. ඔව්. එහෙනම් ගුරුතුමාණනි. අන්න මොකද? දෙවියන් ගැන්වූ බීජ ආරක්ෂා ලැබේවා. හරි. උඩින් පායනා වතර. අන්න හරි. වරිණ සුබ දෙයක්. තුව දුරක් වැද්ද හිටලු. කිසිද කරදරයක් නෙවෙයි ගුරුතුමාණනි. හරි. හැමදාම අර වගේ ජපන් බෝනික් වගේ ඉන්න ඕනේ ගුරුතුමා. හිනා වෙලා ඉන්න. ඔව්. ඒ ගුරුතුමා. අන්න. එහෙම නෙමෙයි. ඔව්. නේද? හරි. අනේ ඒ පාර බලන් ඉන්නවා අර දෙන්නට ආශිර්වාද කරන්න නැද්ද කියලා. ඒ දෙන්නටත් ආශිර්වාද. අර අතන ඉඳන් රවුන ඒ පාර. ඒ පාර. ඔව්. එහෙම නෙමෙයි. එහෙම නේ ගුරුතුමා නේද? අන්න. ඒ දෙන්නට ආදා ගුරුතුමා නේද? හරි. අනේ කාර්ය මණ්ඩලය. ඔව්. ඔව් අමතක කරන්න හොඳයි මණ්ඩලේ. ඔව්. ඒ එහෙනම් දෙවි හාමුදුරුවන්ගේ පිටයි කියලා. අන්න හරි. මෙවැනි මේ කරන්නා පින්බල මහිමෙන්ම අන්න හරි. තමන්ගේ නේද ගුරුතුමා පවුල් නාමයෙන් මේ ඥාති භාවයෙන්ම මේ පරලෝකීය සියලු දෙනාට මේ පින් හේතු වේවා වාසනාව වේවා කියලා. අන්න හරි. ඒ වගේම ගුරුතුමා නේද? ඔව්. මේ සියලු දෙනාටම ගුරුතුමා හැමදාම තන්න බලන්න හිනා හොරෙන් හිනා වෙන්න එපා. අනේ හොරාට හිනා වෙන්නේ ආච්චි අම්මා. එහෙනම් ගුරුතුමා නේද? අන්න. හැමදාමත් හිනා වෙන්න කියලා ගුරුතුමා නේ. අනේ සතුටු මුහුණෙන් හිටින්න. ඔව්. වාසනාව ලැබේවා. ඔය දවස් හතට සිරස වාදයක් කිව්වේ. ඔව්. දැන් කියන්න ඕනේ විශේෂ දෙපාර්තමේන්තුවට. ආ කියාගෙන එන්න. ඔන්න කියන ලස්සන. පිවිසර.